මං එදා ඉඳන්ම දන්නවා. ඒක මූ පුක දෙනවා දන්නවද? ඔයා බලන්න කොච්චර ලස්සන කාන්තාවක් බලන්න වගේ තන් දෙක ඇත්තට බලන්න මෙහෙම අත්තට අල්ලන්න මට බෑ. වැඩිය මට වැඩිය ලස්සනයි. අපේ හුත්තෝ තොපි වගේ මිනිස්සුන්ගේ ගිෆ්ට් එක අරගෙන හුක්කා කළා දුම් දදා අරක දදා කුණු හarp කිය කිය කවුද ලස්සන? කරන්නේ? අපි මොනවා හරි දෙයක් මිනිස්සුන්ට දෙයක් දීලා තේරුණාද? ඒකේ මේ අහපන් මේ ඇලිස් ඔය වගේ නිකන් හුත්තා මේ නිකන් ඒ එයාට බය ලස්සනයි කිව්වනේ නේ ඒක ලස්සන. බල්ලා වගේ. අපෝ ඇලිස් උඹ අපෝ උඹ උඹ අපෝ ඇලිසුත් බය වුණා නේ හුත්තෝ ඊ අපිට තමයි බයින්නේ නේද බං. ඇලිස් බං. අනේ මේ ජයා ජයා මේව ගහන්න මුත්ත කර ගහන්න හොඳයි. මුත්ත කර ගහන්න හොඳයි. මාත් අතින්. මුත්ත කර ගහන්න යවන්න හොඳයි මූ. ලයික් කරමු ලයික් කරමු. මුත්ත කර ගහන්න යවන්න ඕන එකෙක් මේ දන්නවද? උඹලා හිතන් ඉන්නවද මුන් වැදගත් එවුන් කියලා? ආ. ඈ මුන් වැදගත්ද මුන්? අනේ උඹේ අම්මට උගන්න උඹගේ අනේ පලයන් පොන්නේ යන්න. මං යන්න කියනවා. තියාගන්න..